iBon කියලා පිළිගන්නවා Street Network YouTube channel එකට යාළුවෝ වල සියලු දෙනාම ඔන්න ඔයාලා අදත් එකතු වෙන්නේ Street Network එකකින් ගෙන අලුත් වීඩියෝ එකක් එක්ක. ඔන්න යාළුවනේ ඔයාලට අද කියන්නේ ඔයාලට ගොඩක් වැදගත් වෙන වීඩියෝ එකක්. ඔයාලට මෙන්න මේ ෆෝන් එකේ ඔයාගේ බැටරිය ඉදිමිලාද? බැටරිය වැඩ කරන්නේ නැද්ද? මේ ඉදිමිච්ච බැටරිය ලේසියෙන් පහසුවෙන් හදාගන්නේ කොහොමද කියලා තමයි අද වීඩියෝ එක කතා කරන්නේ. ඔයාලා ගොඩක් වැදගත් මේ වීඩියෝ එක මොකද ඔයාගේ ෆෝන් එකේ සමහර බැටරිය මේ වගේ ඉදිමිලා ඇති. ඔයාලට ලේසියෙන් පහසුවෙන් මේක නැවත යථා තත්ත්වයට පත් කරගන්නේ කොහොමද? ඔයාගේ බැටරිය වැඩ කරන විදිහට හදාගන්නේ කොහොමද කියලා තමයි මේ වීඩියෝ කතා කරන්නේ. එහෙනම් අපි වීඩියෝ එක බලමු කොහොමද ඒක කරගන්නේ කියලා. ඔයාගේ ෆෝන් එකේ මේ ඉදිමිලා තියෙන බැටරිය නැවත වැඩ කරන ආකාරයට සකස් කරගන්නේ කොහොමද කියලා. හරියට ඔන්න යාළුවනේ මගේ channel අලුත් කෙනෙක් නම් මේ පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා මගේ channel එකට එකතු වෙන්න. ඒ වගේම යාළුවනේ subscribe button එක click කරාන් පස්සේ මේ දකුණු පැත්තේ තියෙන bell icon එක click කරලා all click කරන්නත් අමතක කරන්න එපා. එතකොට මම දාන වීඩියෝ ඔයාලකට ඉක්මනින් notification එක මාරෙන් ගෙන්වා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම යාළුවනේ වීඩියෝ එක හොඳයි නම් like කරන්න අමතක කරන්න එපා. ඒ වගේම comment section එකේ comment එකක් දාන්න අමතක කරන්නත් එපා. හරි යාළුවනේ එහෙනම් අපි වීඩියෝ එකට යමු. ඔන්න යාළුවෝ දැන් ඔයාලට පේනවා මෙන්න මේ බැටරිය ඉදිමිලා තියෙන්නේ. ඔයාලට පේනවා මම දැන් මේක ඔයාලට පෙන්නන අපි කොහොමද බලමු මේ වගේ බැටරියක් අපි කොහොමද අපිට වැඩ කරන්න පුළුවන් විදිහට නැවත බැටරිය මේ හදාගන්න කියලා තමයි මම ඔයාලට කියලා. ඔයාලට ලේසියෙන් පහසුවෙන් මේක කරගන්න පුළුවන්. යාළුවනේ මුලින්ම කරන්න ඕන මෙන්න මේ බැටරිය මෙන්න මෙතන මේ ඔයාලට පේනවා මෙන්න මේ ස්ටිකර් එක ගලවන්න. මම දැන් මේ බැටරිය ස්ටිකර් එක ගලවනවා. ඊට පස්සේ යාළුවනේ මෙන්න මේක හොඳට ගලවන්න. ගලවලා ඔයාලා කරන්න තියෙන්නේ මෙන්න මේ බැටරිය ඉදිමුණු තැන මෙන්න ඉදිමිලා තියෙන තැන මෙතන සිදුරක් කරන්න. ඔන්න මම සිදුරක් කරනවා මේකේ. ලොක් කරලා මේක තද කරලා හොඳට මේ යවා ගන්න. මේකේ අර තියෙන වායු ටික දෙලා තියෙන වායු ටික හොඳට යවා ගන්න. ඔන්න මම තද කරලා ඒක යවා ගන්නවා. ඊට පස්සේ කරන්න ඕන කරන්න තියෙන්නේ මේ සෙලෝ ටේප් කැල්ලක් කරන් මෙන්න මෙතන මේවා අලුගත් එක දිනවා. ඒක හොඳට අලව ගන්න. මොන්න හොඳට එලෙව්වා. ඊට පස්සේ හොඳට මේ ස්ටිකර් හොඳට තද කරන්න. ඔන්න මම හොඳට තද කරනවා. හොඳට තද කරන්න. ඒ කියන්නේ අය වායු ඇතුලේ බැරෙන්න හොඳට තද කරන්න ඕන. හොඳට මේව තද කරන්න යාළුවනේ. මම හොඳට තද කරනවා. දැන් හොඳට ඇරවන්න ගලවනවා. මේ පැත්තත් ගලවනවා. ඔන්න මම ස්ටිකරේ මේ පැත්තත් ගලවුවා. ඒක ගලවලා දැන් අපි එහා පැත්තට සිදු කරා. දැන් මේ පැත්තත් පොඩක් සිදුරු කරන්න වෙනවා. මොකද මේ පැත්තේ තියෙනවා කියලා අපිට පේනවා. මෙන්න මේකේ හොඳට මේව කරලා සිදුරක් විදින්න. මේකටත් මේ වගේ ස්ටිකර් එකක් අනිවාර්යෙන් ගහගන්න. අනිවාර්යෙන් ස්ටිකර් එක ගහගන්න. වද කරලා ඊට පස්සේ මේක නැවතත් ස්ටිකර් එක තිබ්බ විදිහට නැත්නම් තලව ගන්න ස්ටිකර් එක තද කරලා ඔන්න ඒක තෝරගෙන බැටරිය තිබ්බ විදිහට තියෙනවා. මම බැටරිය තිබ්බ විදිහට ඉදවට පේනවා. මම මේ හැදුවේ ලාවා බැටරිය වල වෙනවා. ඔන්න මම මේ වැඩේ කරලා ඉවරයි. අපි දැන් බලමු මේ බැටරිය වැඩ කරනවද කියලා. ඉවරයි. ඔන්න මම මේ ෆෝන් එකට බැටරිය දානවා.
පස්සේ මෙන්න ෆෝන් එක සෙට් කරනවා. මම ෆෝන් එක ඔන් කරන යාළුවනේ. ඔන්න ෆුල් බැටරි දෙනවට පේනවා. මම ඔයාලට charger එක ගහලා පෙන්නන්නම් දැන්. charge වෙනවා මේක බැටරිය. ඔන්න මම charger දැන් ගහනවා. ඔන්න යාළුවනේ ඔයාලට පේනවා. ඔන්න charger එකත් මම ගහලා දෙනවා. දැන් charge වෙන බැටරිය. හොඳට charge වෙනවට පේනවා. මේ ප්‍රශ්නේ දුර charge වෙනවා. මේ වැඩි යාළුවනේ හරියටම කරගන්න ඕනේ. මොකද අර සීල් කරන ඒවා හැම හරියටම සෙලෝ ටේප් එක හරියට ගහලා සීල් කරගන්න ඕනේ. නැත්නම් මේක ෂෝට් වෙන්න පුළුවන් බැටරිය. ඒ හින්දා මේක හරියටම කරගන්න. නමුත් බැටරිය වැඩ කරන විදිහට හදාගැනීමේ හැකියාව තමයි ඔයාලට මේක මේ හරහා ලේසියෙන් පහසුවෙන් ඒක කරගන්න පුළුවන්. ඔයාලට ලේසියෙන් පහසුවෙන් ඔයාගේ බැටරිය වැඩ කරන විදිහට හදාගැනීමේ හැකියාව තියෙනවා මේක මේ හරහා. ඔයා පරිස්සමෙන් මේක කරන්න. මොකද බැටරිය ගලවද්දී හරි පරිස්සමෙන් ගලවන්න. ඊට පස්සේ සෙලෝ ටේප් එක හරියට කරගන්න එක තද කරලා හරියට ගහගන්න. මොකද නැත්නම් වායුව ඇතුල් වෙන්න පුළුවන්. එහෙම බැටරිය සවුත් වෙනවා. ඒ නිසා මේක මේ හරහා ලේසියෙන් පහසුවෙන් වැඩ කරන්න නැති බැටරිය නැවත වැඩ කරන්න පුළුවන් විදිහට හදාගන්න පුළුවන්. ඉදිමිච්ච බැටරිය වට මේක මෙහරා ඔයාගේ ඉදිමිලා තියෙන බැටරිය නැවත සකස් කරගැනීමේ හැකියාව තියෙනවා. මම හිතනවා ඔයාලට වීඩියෝ ගොඩක් වටී කියලා. වීඩියෝ හොඳ නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ඒ වගේ අතල බලන්න ෂෙයා කරන්න අමතක කරන්න එපා. මගේ channel අලුත් කෙනෙක් නම් පල්ලෙහා තියෙන රතු පාට සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා මගේ channel එකට එකතු වෙන්න. හරියලෝනේ මේ අලුත් වීඩියෝ එකක් කරන් හෙඩේ නිකන් ගිහිල්ලා නම් ඔයාලට සුබ දවසක්